Pre-CAS and visa interview training එක අපි ප්‍රොවයිඩ් කරන්නේ කොහොමද? ඒකට ස්ටුඩන්ට් අපිට මොන වගේ සහයෝගයක්ද ලබා දෙන්න ඕනේ? මෙහෙමයි. අපි ප්‍රොවයිඩ් කරන්නේ ෆ්‍රී ඉන්ටර්විව් ට්‍රේනින් එකක්. ඒ කියන්නේ ඉන්ටර්විව් දෙකම ඔයාට ෆ්‍රී ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. ඒකත් එක්ක අපි question and answers ස්ටුඩන්ට්ට ලේසි විදිහටත් ඊටත් වැඩිය රියල් ඉන්ටර්විව් එකට අනුරූපව අපි ප්‍රිපෙයාර් කරලා ස්ටුඩන්ට්ට කෝල් එකක් මාර්ගයෙන් හෝ වීඩියෝ කෝල් එකක් මාර්ගයෙන් මේ ෆුල් ගයිඩන්ස් එක අපි ස්ටුඩන්ට්ට ලබා දෙනවා. එතකොට ස්ටුඩන්ට් අපිට දෙන්න ඕන සහයෝගය මොන වගේද? අපිත් එක්ක කන්ට්‍රිබියුට් කරලා එයාගේ කාලය වැය කරලා එයා හොඳට ඉන්ටර්විව් එක කොන්ෆිඩන්ට්ලි පාස් වුණා නම් ඒක තමයි අපිට දෙන ලොකුම සහයෝගය.